තෙරුවන් සරණයි පින්වත් හැම දෙනාටම. උතුම් තථාගතයන් වහන්සේ උපන් ලුම්බිනියේ ලුම්බිනි මහා විහාරයේ උතුම් ශ්‍රාවකඥ ධාතුන් වහන්සේලා හා මහරහතන් වහන්සේලාගේ උතුම් වූ ධාතුන් වහන්සේලා විරාජමානව වැඩ සිටින ලුම්බිනි ධාතු මන්දිරයට අපේ විදූෂී මහත්මිය ඇතුළු පවුලේ අය විසින් විශේෂ ශ්‍රී දන්ත ධාතුන් වහන්සේගේ අනුරුවක් තථාගතයන් වහන්සේ උපන් ලුම්බිනියේ මේ ධාතු මන්දිරයේ ඉඳලා පූජා කළා. මේ ධාතු මන්දිරයට පූජා කළා. ඉතින් විදූෂී මහත්මිය ඇතුළු පවුලේ අය තථාගතයන් වහන්සේ උපන් ස්ථානයේ වන්දනාමාන කරලා ධාතු මන්දිරයට ඇවිල්ලා මේ උතුම් වූ මහා පුණ්‍ය කර්මය සිද්ධ කරන්නට යෙදුණා. ඉතින් එම උදාරු මහා පුණ්‍ය කර්මය පින්වත් ඔබත් දැක බලාගෙන සතුටු සිතින් යුතුව පින් අනුමෝදන් වන්න. මේ අනුරුව වහන්සේ පූජා කළේ ලුම්බිනි මහා විහාරයට. ඉතින් අපේ විදූෂී මහත්මිය ඇතුළු පවුලේ අය විසින් තමයි මේ ශ්‍රේෂ්ඨ පුණ්‍ය කර්මය සිද්ධ කරගත්තේ. එහෙනම් හැම දෙනාටම මේ පින් බලයෙන් උතුම් චතුරාර්ය සම්පත්තියම අවබෝධ වේවා. තෙරුවන් සරණයි හැම දෙනාටම. මම නේපාල් ලුම්බිනියේ ධම්මසිද්ධි ස්වාමීන් වහන්සේ..